ඒ මැයි රළය අද සමගි ජන බලවේගය අපි නිර්මාණය කරේ. මිත්‍රවරුනි, මේ රට හදන්න පුළුවන්. මේ රට හදන්න හයිය තියෙන, ශක්තිය තියෙන, දැනුම තියෙන කඳවුර නිර්මාණය කරේ සමගි ජන බලවේගයේ සජිත් ප්‍රේමදාස මහත්තයා. ඔබට අපි ගෞරව කරන්නේ ඒ නිසා නායකතුමනි. ඔබ එදා 2019 හොරු ඉන්නවනම්, වංචකයෝ ඉන්නවනම්, දූෂිතයෝ ඉන්නවනම්, එයාලා අපේ නායකයෝ නම් ඒ නායකත්වය එපා කියලා ඔබත් එක්ක එළියට බැහැලා අද මේ ආණ්ඩුව මං දැක්කා ජනාධිපතිතුමා නුවරඑළිය කියලා තියෙනවා 10 වෙනිදා වෙනකොට තව කට්ටිය ඇතුළට යන්න වෙයි කියලා. අපේ අනුර කුමාර ජනාධිපතිතුමාට කියනවා පුළුවන් නම් 10 වෙනිදා වෙනකොට සමගි ජන බලවේගය අපේ කවුරු හරි ඇතුළට දාලා පෙන්නන්න. අද වෙනකන් අවුරුද්දයි මාස 6යි ජාතික ජන බලවේගයට බැරි වෙලා තියෙනවා. ඔබේ නායකයා හදපු, ඔබ හදපු මේ සමගි ජන බලවේගයේ එකෙක් හොරෙක් නෙවෙයි කියන කාරණේ අද ඔප්පු කරලා තියෙන්නේ වෙන කවුරුත් නෙමෙයි මිත්‍රවරුනි, ජාතික ජන බලවේගයේ. එහෙනම් විකල්පය අපි නෙවෙයිද? එහෙනම් විකල්පය මේ සජිත් ප්‍රේමදාස මැතිතුමා ඉන්න, අපේ මධුම බණ්ඩාර ඉන්න, අපේ හර්ෂ සිල්වා ඉන්න, අපේ එරා අපේ සභාපතිතුමා ඉන්න, අපේ ජාතික සංවිධායකතුමා ඉන්න. ඒක නෙමෙයිද මිත්‍රවරුනි විකල්පය?.